ඉතින් ඔයගොල්ලෝ මගේ channel එකට තාම subscribe කරලා නැත්නම් please මාව දැම්ම subscribe කරන්න. ඒ වගේම පල්ලෙහා තියෙන bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. මේ වගේ තව ලස්සන වීඩියෝ එකක් කරන් මම ආයෙ හම්බෙන්නම්. ඉතින් ඔයගොල්ලෝ තාම මාව subscribe කරලා නැත්නම් please මාව දැම්ම subscribe කරන්න. ඔයගලන්ට සුබ දවසක්.